හරි ගයිස් අද නම් මම මුකුත්ම කියන්න යන්නේ නැහැ. ඔයගොල්ලෝම බලන්නකෝ මොකද්ද මේ වෙන්න යන්නේ කියලා. ඒ මොකක්ද ඒ වුනේ? ෆෝන් එකේ ඩේටාව නේද? නෑ මේ ෆෝන් එකේ ඩේටා වල පාවෙනව නෙමෙයි. ලංකාවේ නම් ඉතින් මේවා වැඩි දකින්න නැති වුණාට අපිට වඩා දියුණු රටවල් වල ගොඩක් ඔය පාරවල් වල ඇඩ්වර්ටයිස්මන්ට් දාන්නේ මෙන්න මේ වගේ 3D ස්ක්‍රීන් වල තමයි. දැකලා නැත්තම් මොන්න බලා ගන්නකෝ. Zero gravity. හරි කාර්ද පුළුවන් මේ පූසා මෙතනින් මෙතන වැටෙන්න කලින් ඔය පල්ලෙන් ලයික් බටන් එක ඔබන්න. හරි බොනේද? හරි පට්ට. එතකොට ඔය යට තියෙන සබ් බටන් එකත් ඔබලා නැත්නම් අපිට කොබන්නකෝ. හරි තෑන්ක්ස්. හරි ආයෙත් අපි මේකේ වීඩියෝ එකකින් හම්බෙමු. ඒකල්ල ඔයගොල්ලෝ පරිස්සමට ඉන්න.